අද මං යනවා දුර ගමනක් ඔයාලට කම්ෆර්ටබල්ම විදිහට. දුර ගමනක් යද්දි අපි මුලින්ම බලන්නේ කම්ෆර්ටබල් විදිහට යන්න පුළුවන්ද කියලානේ. ඉතින් මම අද යන්නේ බදුල්ල ඉඳලා කොළඹට විශ්මිත හයිවේ එක්ස්ප්‍රස් එකත් එක්ක. බස් එකට නගින වෙලාවෙන් මට දැනුනේ ක්ලීන්, වෙල් මේන්ටේන් එන්වයරන්මන්ට් එකක්. දුර ගමන් වලදී මේ වගේ කම්ෆර්ටබල් සීට්ස් තියෙන එක ගොඩක් වටිනවා. ඒ නිසා ගමන පුරාම රිලැක්ස් එකේ පහසුවෙන් යන්න පුළුවන්. එළියේ උෂ්ණත්වය කොච්චර තිබුණත් ඇතුලේ ෆ්‍රෙෂ් ෆීලිං එකක් තියෙනවා. විශ්මිත හයිවේ එක්ස්ප්‍රස් එක්ක ට්‍රැවල් කරන ඔයාට මෙන්න මේ ෆැසිලිටිස් එක්ක පැසෙන්ජර් ෆ්‍රෙන්ඩ්ලි සර්විස් එකක් ලැබෙන නිසා අපේ ජර්නි එක හරිම පහසුයි. අනිත් දේ තමයි හරිම වෙලාවට ගමන පටන් අරන් ඉවර කරන නිසා අපේ ට්‍රැවල් ප්ලෑන්ස් ලේසියෙන් ඕගනයිස් කරගන්න පුළුවන්. මම මෙතනින් එයාලගේ ටයිම්ස් ටික දාන්නම්. ඔයාලට සීට්ස් බුක් කරද්දි vishmithighway.lk website එකෙන් හරි නැත්නම් මේ කන්ටැක්ට් නම්බර්ස් වලට කෝල් කරලා හරි සීට්ස් බුක් කරගන්න පුළුවන්. ඉතින් කම්ෆර්ටබල් විදිහට රිලැක්ස් එකේ යන්න සර්විස් එකක් හොයන කෙනෙක් නම් විශ්මිත හයිවේ එක්ස්ප්‍රස් කියන්නේ හොඳම තේරීමක්.